දෙසැම්බර් 31 වෙනිදා ගෝල්ෆේස් ග්‍රීන් හිදී පැවැත්වෙන ස්පෙෂල් ඉවෙන්ට් එකක් එක්ක තමයි අපි මේ පැජන්ට් එක කරන්න තීරණය කළේ. විශේෂයෙන්ම මෙතනදී අමිල සුභාශ්වරව සඳහන් කරන්න ඕනේ. ඔහු තමයි මට යෝජනාව ගෙනාවේ ඔෂදී අපි මේකට බියුටි පැජන්ට් එකක් ඇඩ් කරමුයි කියලා. ඒකත් එක්ක මට යෝජනාව ආවම මම ඇත්තටම මට හිතුණා මොකද මම ගොඩක් පරිසර හිතකාමී වැඩ මූලික වෙලා කරන නිසා මේකට අපි නම දාන්න ඕනේ මිස් නේචර් ක්වීන් කියන එකත් එක්ක. මම මගේ සහායිකාව හැටියට මට සහායකත්වය දෙන්න මේ සහයෝගය දෙන්න මගේ මිතුරියක් වෙන රජිතා තෙන්නකෝන් මහත්මියව තෝරගන්නවා. මොකද මට මේ වැඩේ තනියෙන් කරන්න බැහැ කියලා හිතුන නිසා මොකද ඇයත් ගොඩක් සමාජ සේවා කටයුතු වල ආර්ටි ගෲප් එකත් එක්ක මීට කලින් බොහෝමයක් සමාජ සේවා කටයුතු වල නිරත වෙලා හිටපු කෙනෙක් නිසා මට හිතුණා ඇයත් එක්ක මේ වැඩේ කරන්න පහසු වෙයි කියලා. ඊට පස්සේ අපි දෙන්නම මේ වැඩේ ආරම්භ කළාට පස්සේ අපි තීරණය කරනවා අපේ කොරියෝග්‍රැෆර් හැටියට ලංකාවේ ඉන්න ප්‍රධාන පෙළේ කොරියෝග්‍රැෆර් කෙනෙක් වෙන රොසෑන් ඩයස් මහත්මියව තෝරගන්න. මොකද ඇය හරහා ලැබෙන ට්‍රේනින් එක මේ ගෑනු ළමයිට. මොකද මිස් නේචර් ක්වීන් කියන නම සහ බියුටි පැජන්ට්ස් කියන දේවල් ගැන. මොකද බියුටි පැජන්ට් ගැන කතා කරාම අද වර්තමානයේ හැමෝටම යහපත් මානසිකත්වයක් නැහැ. සමහරු විවිධ මත දරනවා. මොකද ඒකට හේතුව වෙලා තියෙන්නේ මේ දේවල් එක්ක. මොකද හැම එකම දැන් මම ලංකාවේ ටෙලිනාට්‍ය කලාවේ අවුරුදු 18ක් 20ක් තිස්සේ ඉන්න කෙනෙක් හැටියට ලංකාවේ ටෙලිනාට්‍ය කලාවට සමහරක් වෙලාවට අද අත් වෙලා තියෙන ඉරණමම බියුටි පැජන්ට්ස් වලටත් අත් වෙලා තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය උනේ මේක ගුණාත්මක විදිහට මේ වැඩේ කරන්න. ඒක නිසාම තමයි මම රජිතාවත් රොසෑන්වත් මේ වැඩේට සම්බන්ධ කරගත්තේ. මොකද මේක අපිට ඉහළ ගුණාත්මක භාවයකින් යුතුව කරන්නට ඕන නිසා. මොකද අපි කැමති නෑ වැඩේ අවසානයේදී කිසිම චෝදනාවක් ලබන්න. මොකද මම 2017 මේ රොසෑන් ඔක්කොටම කලින් රොසෑන් කියන්නේ ඉන්ටර්නැෂනලි බියුටි පැජන්ට් එකකට සම්බන්ධ වෙච්ච කෙනෙක්. එයා මිස් ශ්‍රී ලංකා, එතකොට මිස් යුනිවර්ස්ද මිස් වර්ල්ඩ් මිස් යුනිවර්ස් නේද? මිස් යුනිවර්ස් ඉන්ටර්නැෂනලි යා පාටිසිපේට් කරපු කෙනෙක්. එතකොට එයා දන්නවා ඉන්ටර්නැෂනල් ලෙවල් එක මොකක්ද කියලා. එතකොට 2017 වර්ෂයේ මම ඉන්ටර්නැෂනල් පැජන්ට් එකක ගිහිල්ලා මම ක්‍රවුන් එකක් ගත්ත කෙනෙක්. එතකොට අපි දෙන්නම දන්නවා ඉන්ටර්නැෂනල් ලෙවල් එක මොකක්ද කියන එක. එතකොට අපිට ඕන උනේ මේක ඉන්ටර්නැෂනල් ලෙවල් එකට යන පැජන්ට් එකක් නොවුනත් ලෝකල් පැජන්ට් එකක් හැටියට මේක යම්කිසි ගුණාත්මක භාවයකින් යුතුව කරන්න. ඊළඟ කාරණාව තමයි අපේ ඊළඟ අරමුණ තමයි ලබන අවුරුද්දේදී ලෝකේ තියෙන ඉහළම ඉන්ටර්නැෂනල් පැජන්ට් එකක් ලංකාවට අරන් එන එක. ඒ ගැන මේ වෙනකොට අපි සාකච්ඡා මට්ටමේ තියෙන්නේ. ඉතින් ඒකටත් මේ දේ ගොඩක් ඉවහල් වෙයි කියලා හිතලා තමයි අපි ඇත්තටම මේ කාරණාව පටන් ගත්තේ. මිස් නේචර් ක්වීන් කියන නම දාන්න හිතුවේ පරිසරයත් එක්ක බිහිවන අනාගත පරපුරක් බිහි කරන්න. මොකද දැන් අපි දන්නවා අපේ තියෙන කාර්ය බහුලත්වයත් එක්ක ටෙක්නොලොජි එකත් එක්ක ඉන්න එකත් එක්ක ගොඩක් අය පරිසරයෙන් ඈත් වෙනවා. ඉතින් අපි පුංචි කාලේ වගේ නෙමෙයි දැන් තරුණ සහ අපේ දරුවෝ ගොඩක් පරිසරයෙන් ඈත් වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහට මේ බිහි වෙන මේ අලුත් පරම්පරාව මේ ගෑනු දරුවෝ ටිකත් අපිට ඕනකම තියෙනවා පරිසරයට ආදරය කරන රූමතියක් බවට පත් කරන්න. මොකද ලස්සන විතරක් නෙවෙයි මෙතන අපි බලන්නේ. මෙතන අපි බලන්නේ බුද්ධිය පරිසරයට ආදරය කරන එක, ඒ වගේ ගොඩක් දේවල් බලනවා. ඉතින් මේ වැනි කාරණාත් එක්ක තමයි අපි මේ කටයුත්ත ආරම්භ කරේ. ඒ වගේම අපේ බලාපොරොත්තුවක් තියෙනවා ලබන වසරෙත් මේ විදිහටම මේ කටයුත්ත කරන්නට. ඉතින් මේක තමයි බ්‍රීෆින් එකක් හැටියට. ඒ කියන්නේ අර්ථකථනයක් දුන්නොත් මේක ආරම්භ කරන හේතුව සහ අපි මේකට දායකත්වය දුන්න ආකාරය. මම හිතන්නේ විශේෂයෙන්ම අපේ ස්පොන්සර්ස්ලාට මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා. මම එකිනෙක නම් නොකියුවත් මොකද අපි ඉස්සෙල්ලාම පැජන්ට් එකක් කරනකොට ස්පොන්සර්ස්ලා හරි අමාරුයි ගන්න. මොකද ඒක ඕනම දෙයක පළවෙනි පාර වැඩක් කරනකොට ඒ ප්‍රශ්නේ තියෙනවා. හැබැයි මෙතනදී අපිව විශ්වාස කරලා අපිට මුදලින් සහ වෙනත් දේවල් වලින් සහයෝගය දක්වපු අපේ අනුග්‍රාහක බවතුන් සියලුම දෙනාට මම විශේෂයෙන්ම විශේෂ ස්තුතියක් පිරිනමනවා. මාවත් රජිතවත් විශ්වාස කරලා ඔවුන්ගේ ඒ දායකත්වය ලබා දුන්නට. මොකද ඔවුන්ට ගොඩක් වෙලාවට ඔවුන්ගේ නම් වලට වඩා මේ වෙලාවේ හොඳ වැඩක් වෙනුවෙන් ඔවුන්ගේ දායකත්වය ලබා දෙන එක තමයි ඔවුන්ට අවශ්‍ය වුනේ. ඉතින් මීඩියා ස්පොන්සර් ඇතුළු සියලුම වෝටර්ස් එජ් ඇතුළු සියලුම අනුග්‍රාහක බවතුන්ට මොකද වෝටර්ස් එජ් එකෙන් අපිට ලොකු දායකත්වයක් ලබා දුන්නා. ඉතින් ඒ සඳ ටීවී මේ හැමදේම මම එකින් එක නම් නොකියවට තරහ වෙන්න එපා හැමෝම. මේ හැමෝටම මම විශේෂ ස්තුතියක් පිරිනමනවා. අපිට මේ දායකත්වය ලබා දුන්නට 31 වෙනිදා දෙසැම්බර් 31 වෙනිදා
හවස 7ට ගෝල් ෆේස් ග්‍රීන් එකේදී අපි ෆිනාලේ එක පැවැත්වෙනවා. මේ වෙනකොට අපි අවසාන වටේට තරගකාරිනියන් 12 දෙනෙක් තෝරාගෙන ඉවරයි. ඒ වගේම මේකේ මිනි පැජන්ට්ස් කිහිපයකුත් මිනි ටයිටල්ස් කිහිපයකුත් අපි එදාට ප්‍රදානය කරනවා. හැමෝටම ආරාධනා කරනවා දෙසැම්බර් 31 කියන්නේ ගොඩක් අය පාරේ ඉන්න දවසක්, ගොඩක් අය විනෝද වෙන දවසක්. ඉතින් එදාට එකතු වෙන්න දෙසැම්බර් 31 ගෝල් ෆේස් ග්‍රීන් එකට මිස් නේචර් ක්වීන් බලන්න, ඒ වගේම මේ සතුට බෙදා ගන්න. ඕගොල්ලන් හැමෝටම විශේෂයෙන්ම අපේ ජනතාව ඇතුළු සියලුම දෙනාට මේ මාධ්‍යවලට මේ හැමෝටම අපි ආරාධනා කරනවා දෙසැම්බර් 31 හවස 7ට ගෝල් ෆේස් ග්‍රීන් එකට එකතු වෙන්න කියලා. බොහොම ස්තුතියි. Thank you so much, ma'am. It was a wonderful introduction and briefing. And of course, as she mentioned, they are going to select beauties with brains and who are also loving the nature. So emphasizing on that fact, yes, now we will cordially invite Mr. Inosh Muthukumarana from Water's Edge, the Director of Strategic Initiatives and IT, to give a brief introduction. Good morning, everyone. First of all, I would like to thank RT Events, Rajitha, Oshadi and Roseanne for giving us the opportunity to participate in Miss Nature Queen Sri Lanka. So as Oshadi said, I don't think there's any other entity connected to nature like Water's Edge. So it actually connects very well with the name. So Water's Edge Nature and Miss Nature Queen, so we are the ideal partner. The main reason why we wanted to participate with Miss Nature Queen was when we saw the proposal, we saw the authenticity of it. It was very creative what they wanted to do. And we also liked the fact that they were reaching out to outskirts of Colombo and then trying to bring new talent and expose them to the international arena, which is a great thing to do at this moment. So this also raises awareness from our side also, where we can position ourselves internationally. Further, Water's Edge is the largest weddings venue, as you all know, in Sri Lanka, and we are actually talking directly to our target market. So that also gave us a lot of benefits in partnering with Miss Nature Queen. So also, as a government-owned entity, we are always here to support the community. So this is one aspect of it, and we will continue to support things like this of this nature. And even for Miss Nature Queen, even in the future, we will continue to support. Plus, with my chairman and his advice, we are very happy to continue this journey with RT Events, and also the able team behind this, Oshadi, Rajitha and Roseanne. I'm confident that they will take this the contest into a next level. So thank you very much for participating, and all the best to all the contestants for the next round. Thank you. Thank you so much, sir. Started with a warm welcome and also finished it with all the very best. Yes, of course. Thank you so much, sir. And now is the time to invite Mr. Pathikada from Sanda TV to give a brief introduction about the event. සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. සඳ TV 121 PO TV නාලිකාවේ ප්‍රධානිය ලෙසින් තමා මම මේ අවස්ථාවට සහභාගී වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ ගරු සභාපතිතුමන්ට නිහාල් මායා දුන්න මැතිතුමාට. එතුමා ඇත්තටම මේ සංකල්පයත් එක්ක මේ ඕෂදීගෙත් අපගේ රජිතාගේ සමාවෙන රජිතා මහත්මියගේ සංකල්පයත් එක්ක ඉතා හොඳින් ඇත්තටම එතුමන් මේ සංකල්පය වටහා ගත්තා කියලා මට දැනෙනවා. මොකද අපේ රටේ මේ ඕෂධි කිව්වා වගේ මෙවන් තරඟ ගැන මිනිස්සුන්ගේ තියෙන්නේ දුර්පත. හැබැයි ජාත්‍යන්තර තලයට අපි යන්න නම් අපේ දේවල් ලෝකයට අරගෙන යන්න මේ වගේ මං හිතන්නේ ගොඩක් එකක් දෙකක් නෙවෙයි සෑහෙන
මේ පිරිසක් මේ වගේ කටයුතු කරන්න ඕන. හැබැයි මේ වගේ අමාරු කාලයක මේ වගේ දෙයක් සංවිධානය කළාට ඇත්තටම මේ ඕෂධී මහත්මියටත් අපේ රජිතා මහත්මියටත් අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. කෙසේ නමුත් අපි සඳ ටීවී ආයතනය වශයෙන් ඇත්තටම අපි තරුණයන්ගේ වැඩ කටයුතු දෙස බොහොම ආශාවෙන් බලන නාලිකාවක්. ඒ වගේම අපේ රටේ නිෂ්පාදන විශේෂයෙන් මේ රජිතා මහත්මිය ඉතා වටිනා දෙයක් ප්‍රකාශ කළා. ඒ නිසා මේ ඒක ගැන පොඩ්ඩක් කතා කරන්නට ඕනේ කියලා මං හිතුවා. විශේෂයෙන්ම අපි ලෝක ආහාර අර්බුදයකට මුහුණ දෙලා පහුගිය දවස්වල ලංකාවේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක මේ ඇත්තටම අපිට අවශ්‍ය වෙනවා නිෂ්පාදන, කෘෂි නිෂ්පාදන කියන ඒවා. ඉතින් දැනටමත් ඉතා සාර්ථක ලෙස ඒ නිෂ්පාදන ව්‍යාපෘතිවලට ආරම්භය දීලා තියෙන රජිතා මහත්මියගේ සංකල්පය මම හිතන්නේ ඉතාම නැවුම්. මේක ලෝකෙ කොහෙවත් තිබුණාද කියලාත් මට හිතා ගන්න බෑ. මේ වගේ තරඟකාරීත්වයත් එක්ක අපේ කෘෂි නිෂ්පාදන ලෝකයට ගෙන යාමේ අඩිතාලමක් මේක පිටිපස්සේ තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක ජාතික මට්ටමින් ගොඩක්ම වැදගත් වෙනවා. මේ මොහොතේ අපේ රට පත් වෙලා තියෙන අසීරු තත්ත්වය ගත්තොත් මම හිතන්නේ කෘෂි නිෂ්පාදන ගැන හිතනවා ඇරෙන්න අපිට වෙන කිසිම දෙයක් නැහැ. ඉතින් මේ වගේ මේ රූප රැජින තරගයක් එක්ක මේ කෘෂි නිෂ්පාදන ව්‍යාපෘතියකට ඉදිරියට යන්න පුළුවන් දුර සෑහෙන දුරක්. විශේෂයෙන්ම යුරෝපයේ ගත්තොත් මේ වෙනකොට අපට අපනයනය කරන්න හැකියාව ලැබෙනවා. මොකද යුරෝපයේ ආහාර රටාව ගත්තොත් වෙනස් වෙමින් පවතින්නේ. ඔවුන් මාංශ වර්ගවලින් ඈත් වෙලා ගොඩක් වෙලාවට හැමතැනම මේ වෙජිටේරියන් කියන නිර්මාංශ සංකල්පයට යොමු වෙලා තියෙනවා. මේ වෙනකොට යුරෝපයේ ආහාර රටාවන් වෙනස් වෙමින් පවතින. ඉතින් ඒවා හඳුනාගෙන අපේ රටේ නිෂ්පාදන මම හිතන්නේ ලෝකයේ වැඩිම නිෂ්පාදන මාර්ග ප්‍රමාණයක් කරන්න පුළුවන් අපි. ඉතින් ඒක එවැනි ව්‍යාපෘතියකට මේ මෙතුමිය අත තියලා තිනවා. ඒකම ඇති අපිට නාලිකාවක් හැටියට මේ ජාතික වැදගත්කමක් ගැන අපි කතා කරන මොහොතේ මේ නිකන් මේ රූප රාජිනියන් තෝරන තරගයක් නෙවෙයි කියන කාරණාව අපි හොඳටම අවබෝධ කරගෙන ඉන්නවා. ඒ නිසා අපේ නාලිකාව හැටියට අපි ඕනම සහයෝගයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා 31 වෙනිදාට මහජනයා අතර ඉඳලාම සාමාන්‍යයෙන් මේ වගේ තරඟ මහජනයාගෙන් ඈත් වෙච්ච තැනක තමයි තිබුණේ. නමුත් මේවා මම හිතන්නේ මහජනයා අතරට යන්න පුළුවන් තරගයක් බවට පත් වෙයි කියලා ගෝල් ෆේස් එකේදී අපි විශ්වාස කරනවා. ඒ සහභාගීත්වය ඔබගේ කාරුණික අනුග්‍රහය දක්වන්න ඔවුන් මේ සියලු දෙනාම අපේ රටේ තරුණ තරුණියෝ ඒගොල්ලෝ දිග ගමනක් යන්න හදන්නේ අපේ ලංකාව නියෝජනය කරමින්. ඉතින් ඒගොල්ලන්ට ශක්තියක් දෙන්න හැම කෙනාම 31 වෙනිදාට මේ වැඩසටහනට සම්බන්ධ වෙන්න අපේ නාලිකාවක් ඉන්නවා. සඳ ටීවී 121 POTV නාලිකාව ඔබ සමගින් ඉන්නවා කියන කාරණාව අපි මතක් කරනවා. එහෙනම් සුබ දවසක් වේවා. ස්තුතියි. Good afternoon, sir. Thank you so much, Sir Pathikada Silva. Of course, as we mentioned, we were speaking about giving opportunity and chance for the younger generation. Yes, that's really important in this success. In the path to success, we need to give opportunity for the younger generation to show their talent and, of course, to shape their talents. Well, now is the time to invite Mr. Amina Subhashwara, the president of Videsha Balakaya organization, to address the audience. සුබෝදෑසනක් සියලු දෙනාටම.
මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දුන්න ඕෂදීට, පින්කිට, රොසෑන් ඇතුළු සියලු දෙනාටම. අපි මේක මම මුලින්ම කියන්නම් ඇයි මේ වගේ දවස් 3ක කානිවල් එකක්. මම වසර 20ක් ඉතාලියේ හිටලා ගත්ත අත්දැකීම් වලින් මට හිතුණා ලංකාවේ ජාත්‍යන්තර මට්ටමේ සැනකෙළිය කරන්න ඕන කියලා. ඉතින් ඒකේ පළවෙනි අදියර විදිහට අපි 31 වෙනිදා වසර අවසාන දවස වෙන් කරගත්ත දෙවන්ත සංවිධානයක් කරන්න ඕන කියලා සැනකෙළියක්. ඒකේ හවස තියෙනවා සරුංගල් සැනකෙළියක්. ඒක ජාත්‍යන්තර මට්ටමේ සරුංගල් සැනකෙළියක්. ඔබ සියලු දෙනාට මේකට සහභාගී වෙන්න පුළුවන්. ඊට පස්සේ 30 වෙනිදාට තියෙනවා කානිවල් අයිටම්ස්. ඔබගේ පවුල් වල ඉන්න අයට දරුවන්ට විනෝද වෙලා එදා දවස සතුටින් ගත කරන්න පුළුවන් අයිස්ක්‍රීම් කානිවල් එකක්. එතකොට ෂෝ ලයින් එකක්. ඒ වගේ සියලු අංගෝපාංගයන්ගෙන් සමන්විත ගෝල් ෆේස් එක ඔබ දන්නවා ඇති විශාල ප්‍රමාණයක්. ඒ සම්පූර්ණ ප්‍රමාණයෙන් භාගයක් අපි ඔබට විනෝද වීම සඳහා අවශ්‍ය දේවල් නිර්මාණය කරලා තියෙනවා. ඊට පස්සේ 31 වෙනිදා උදෑසන සිට රාත්‍රිය වෙනකල් විවිධාංගයන්ගෙන් සමන්විත වැඩසටහන් කීපයක් සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම පළවෙනිදාටත් ඔබට අලුත් අවුරුද්ද ලැබුවට පස්සේ පළවෙනිදාටත් මේ වගේම විශාල වැඩසටහන් සංවිධානය කරලා තියෙනවා මේ ස්ථානෙට එන්න කියලා. ඉතින් ඒකේ නැවතත් කියන්න ඔබට සියලු දෙනාට විදේශගත ශ්‍රමිකීන්ට මේක ඇත්තටම සංවිධානය කරන්න මූලික වෙච්ච දේ තමයි අපි කොරෝනා කාලේ ඉඳලා ලංකාවේ තිබ්බ ව්‍යසනයත් එක්ක ගොඩක් අයට අවස්ථාවක් තිබුණේ නැහැ ලංකාවේ එළියට බහැලා විනෝද වෙලා ඒ වගේ විවෘත තැනක හොඳට විනෝද වෙන්න. ඉතින් ඒක නිසා සහ අපි සංවිධානයක් විදිහට විදේශගත ශ්‍රමිකයින්ගෙන් පහුගිය කාලේ ඔබ දන්නා ඇති රටේ තිබ්බ වාතාවරණයත් එක්ක ලංකාවට විදේශ විනිමය විදේශගත ශ්‍රමිකයන් නොලැබුණා නම් අදත් රට යන්නේ විශාල පරිහානියකට. ඉතින් ඔවුන් අපි වෙනුවෙන් කරපු දායකත්වයට කළගුණ සැලකීමක් විදියට සහ ඔවුන් අගයීමක් ලෙස අපි මේ දවස් තුන මෙම සැනකෙළිය සංවිධානය කරලා තියෙනවා. ඉතින් නැවතත් ස්තුතිවන්ත වෙනවා. ඒකේ දිගුවක් ලෙස ඒකේ කොටසක් ලෙස ඔබට දෙසැම්බර් 31 වෙනිදා දවස මෙම Beauty of Nature තරඟාවලියට සහභාගී වෙන සියලු දෙනාටම සුබ පතනවා. ස්තුතියි. Stuti sir, thank you so much sir. As you mentioned, yes of course, you all can enjoy the December 31st, 30th and of course January 1st as well. So enjoy the end of this year with your family, friends, with this wonderful events organized especially for you all. And also not only the end of this year, the next year, the beginning of the next year can also be enjoyed by yourselves, of course, by coming into the golf face green and enjoying these wonderful events. Now it's the time to invite Ms. Roseanne Dias, the trainer and choreographer, to give the concluding speech. Hello everyone. First and foremost, I apologize for the delay because we had a small delay that was unavoidable. Miss Nature Queen is a pageant that I undertook the first time that they are having the pageant here. And it's a great initiative with Oshadi and Rajitha that they intended to start a pageant of this nature solely considering the environmental factor. There are many international pageants that focus on environment, but locally I think we have not given this the due course or the due value that the beautiful nature that we all acquire as Sri Lankans. At this point I think we need to take our Mother Lanka to the world and show the beautiful atmosphere that we live in. Well, it's underrated, but I think with these beautiful contestants sitting in front of us, the 12 finalists, without them the pageant won't be possible. With them, I think, yes, we can do that. We can take the nature that we all live in to the world. Well, talking about the choreography and the training that I am supposed to do for the pageant, all the contestants here are newcomers. It's their first time, and that is another thing that we are proud about, because
we have given opportunity to newcomers, the first time that they are taking part in a pageant. So the training is very vital. On the 31st, you will witness them as fully fledged trained beauty queens. මම බොහොමත්ම කැමැත්තෙන් ස්තුතිවන්ත වෙන්න කැමති විශේෂයෙන්ම මේ contestants ලගේ දෙමව්පියන්ට. මොකද අපි pageant එක ආරම්භ කරපු දවසේ ඉඳලා උදේ ඉඳලා හවස් වෙනකල් ඒ ළඟින්ම ඉඳලා ඒගොල්ලන්ට ගොඩාක් සහයෝගය දුන්නට. මොකද contestants ලා දෙමව්පියෝ නැත්තම් අපිට මේ වගේ තරඟාවලියක් මේ ආකාරයෙන් සංවිධානය කරන්න බොහොම අසීරු කටයුත්තක් වේ. 31 වෙනිදා රැයට segments දෙකකින් යුතු තරඟාවලියක් අපි පවත්වනවා. පළවෙනි segment එක සලුසල සහ තායෝ ඇඳුම් ලිනන් ඇඳුම් එක අපි first segment එක පවත්වනවා. දෙවැනි segment එක අපි හැම pageant එකකම කරනවා වගේ evening gown segment එකක් තමයි පවත්වන්නේ. ඉතින් එතනින් අපි Miss Nature Queen කියන තරඟාවලියේ කිරුළ දරන ඒ රූමතියව 2023 අවුරුද්දට පිළිගන්නවා. මම ප්‍රාර්ථනා කරනවා මෙතන ඉන්න 12 දෙනාම බොහොමත්ම රූමත්. ඒ වගේම අපි ඊයේ විට්නස් කරා ඒගොල්ලන්ගේ ටැලන්ට් රවුන්ඩ් එක. ඒගොල්ලන් ගොඩාක්ම ටැලන්ටඩ්. ඉතින් මෙතනින් නතර නොවි ඉදිරියටත් ඕගලන්ට ලංකාවට වැඩදායි නිරූපිකාවන් වගේම නිරූපණ ශාස්ත්‍රයට වගේම ඕෂධි මං හිතන්නේ අනිත් ශාස්ත්‍රවලටත් යොමු කරන්න ඒගොල්ලන්ට අවස්ථාව ලබා දෙයි. but විශේෂයෙන්ම ලංකාව කෙරෙහි ඇති තරඟාවලි කෙරෙහි ඇති ඒ අකමැත්ත නැත්තම් ඒ තියෙන අනිසි අදහස් ඉවත දාලා අපිට ඉදිරියට යන්න පුළුවන් තැනකට ඕගලන්ගේ අදහස් එකතු කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් බොහොමත්ම ස්තුතියි අද සහභාගී වුණාට සියලුම දෙනාට. Good afternoon, Ms. Rosanda. Thank you so much, ma'am. It was a wonderful speech. Of course, as she mentioned, it's your very first time, but it doesn't seem to be like that. Your confidence is really high. So keep it up and all the very best. So now it's the time for all the questions to be answered. So let's begin. Any questions? If you have any questions, you all can come up with them. Are there any questions? Finalist 12. Final? How many total? How many applicants? Nearly 100. How much? 100 applicants. Yeah. ෆයිනල් ඉවෙන්ට් එකට නේද? මේ ෆයිනල් ඉවෙන්ට් එක ඇත්තටම ඕපන් ඉවෙන්ට් එකක්. ගෝල්ඩ් ෆේස් ග්‍රීන් එකේ තියෙන්නේ ඕපන් ඉවෙන්ට් එකක්. එහෙම කිසි ගැටලුවක් නැහැ. ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි දැන් මුල් තරඟවට ඔක්කොම අපි වෝටර් සෙජ් එකේ ගියාට අපි ෆයිනල් ඉවෙන්ට් එක ගෝල්ඩ් ෆේස් ග්‍රීන් එකේ අපි තීරණය කරේ මේක ඕපන් ඉවෙන්ට් එකක් හැටියට. මොකද දෙසැම්බර් 31 කියන්නේ පවුල් පිටින් විනෝද වෙන දවසක්. එන්ජොයි කරන දවසක්. ඉතින් එදා දවසේදී ලොකු පොඩි ભેදයක් නැතුව වයස් ભેදයක් නැතුව මේ හැමෝටම ඇවිල්ලා මේක රස විඳින්න හැකියාව තියෙනවා. sorry. You answer. Come. Pardon, I couldn't follow you. මයික් එක ඔට් කරන්න. Yes. No. Local project go international. So basically at the moment actually what I said initially was we already have a group called RT Group Internationals, which is we are already having the agriculture products and we are already internationally we are sending it to the market. So with them together with this Miss Nature Queen theme, we thought we could get together with them as well and do some more products in future, because at the moment we are just doing TJs. Because no, what we are trying to do is next year we are going to take an international pageant because she won
Oshadi has already won a crown in 2017, which is Mrs. Top of the World. We are trying to bring that pageant down to Sri Lanka from the international pageant. For them to, because when we going to go to internationally, we want to do something, not just the pageant. We want to do something like a agricultural range from the niche Miss Nature Queen, which is, because I have the name as Arctic Group at the moment, but we want to create in a different manner to go into Miss Nature Queen RT products, something like that. So Basically, you want to take Nature Queen pageant globally. yes, correct. So, but it's not going to be the same name, but it will be another name when it goes to international. Thank you. මං හිතන්නේ කෘෂි නිෂ්පාදනත් එක්ක අපේ රටේ මං හිතන්නේ මේ වගේ රූප රැජින තරංගයක් එක්ක බද්ධ වෙන පළවෙනි අවස්ථාව වෙන්නත් පුළුවන්. ඇත්තටම මේ ඒ සංකල්පයට අපි ඊටාම කැමති වුණා නාලිකාවක් හැටියට. ඉතින් මේ ඒ ගැන කතා කරන්න වචනයක් කතා කරන්න කියලා ඉල්ලීමකුත් තියෙනවා. එතකොට හැම රටකම වගේ මේ ක්වීන් පැජන්ස් තියලා අපි දැකලා තියෙනවා ජාත්‍යන්තර වශයෙන් ගත්තොත් ඒගොල්ලෝ ඒ රටවල් වල නිෂ්පාදන තමයි ඒගොල්ලෝ ඉදිරිපත් කරන්නේ. එතකොට දැන් මේ වගේ මේ පැජන්ට් එකෙන් දිනන අය වුණත් ඇත්තටම අපිට දැනටත් මේ නිෂ්පාදන තියෙනවා ලංකාවෙන් පිටරටට යන ඒවට මේ සම්බන්ධ කරන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට මේ අපි කියනවා මේ බ්‍රෑන්ඩ් කිරීම කියන එක තමයි ඇත්තටම අපෙන් හරියට වෙලා නැති ගතියකුත් තියෙනවා මේ. ඒකට කවුරුත් තරහ වෙන්න එපා. නමුත් අපිට මීට වැඩිය මීට කලින් මේ වගේ ව්‍යාපෘති වලින් ප්‍රයෝජනයක් ගන්න තිබුණා. නමුත් ඒවා අරගත්තේ නැති ස්වභාවයක් තමයි අපි මම හිතන්නේ නාලිකාවක් හැටියට අපි හඳුනාගෙන තියෙනවා. එහෙම ලංකාවේ මීට කලින් ඇත්තටම මේ මෙතුමියලා සෑහෙන කාලයක් මේ ශාස්ත්‍රයේ රැකගෙන හිටපු එකටම අපි ස්තුතිවන්ත වෙනවා. මොකද ඒ වයින් නිසි ඵල ගන්න තිබුණා. ඇත්තටම එහෙම එකක් වුණේ නැහැ. දැන් ඉදිරියට ඇත්තටම ලබන වසරේ ඔයගොල්ලන් ඉන්ටර්නැෂනල් ජාත්‍යන්තර පැජන්ට් එකක් ආවම ඇත්තටම අපිට අපේ කෘෂි නිෂ්පාදන ටික හරි ඒ හරහා මේ ලෝකයට sannivedanaya කරන්න හැකි වුණොත් මම හිතන්නේ ඒක අපි ඔක්කොමලා ලබන ජයග්‍රහණයක්. ඒක කවුරුත් පෞද්ගලිකව ලබන එකක් නෙවෙයි ඇත්තටම. ඉතින් රජිත මහත්මියට නැවතත් ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වගේ සංකල්පයක් එක්ක. ඒ වගේම ඕෂධි මහත්මියටත් රොසෑන් මහත්මියටත් අපි නාලිකාවක් හැටියට එතකොටත් සඳ ටීවී ආයතනය මෙතුමියලා මේ කරගෙන යන මේ වගේ කාලයක විශේෂයෙන්ම කවුරුත් කරන්නේ නැහැ කිසිම දෙයක් වැඩ කරන්නේ නැතුව ඉන්න කාලයක මේ වගේ එකක් පටන් ගත්ත එකටම අපි ඒගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා. පැහැදිලිවම මේක අර අපි කියනවා මේ ඒගොල්ලන්ව දැනුවත් කිරීම සඳහාම මේ 31 වෙනිදා වැඩසටහනම ප්‍රමාණවත් කියලා. මොකද ගොඩක් අය මේ රූප රැජින තරඟ කිව්වම හරි අවඥාවෙන් බලන තත්ත්වයක් තමයි සමාජයේ තාමත් තියෙන්නේ. මේ එහෙම එතනින් ඔබට ගිහිල්ලා අපිට මේකෙන් ගන්න පුළුවන් නිසි ප්‍රයෝජන. දැන් හැම රටක්ම වගේ රූප රැජිනියන්ගෙන් නිසි ප්‍රයෝජන ගන්නවා. මම හිතන්නේ අපි විතරයි මේ එහෙම මේ අපේ රටේ ජාතික මේ නිෂ්පාදනයන් වලට එහෙම මේ සම්බන්ධ නොවෙන්නේ නේ. ඒ කාලෙට විතරක් ස්පොන්සර්ෂිප් එකක් ඇවිල්ලා එහෙමම යනවා. ඊට පස්සේ මම දන්නේ මෙතුමියට එහෙම ව්‍යාපෘතියක් ඇවිල්ලා තිබුණේ නැහැ නේ. අපේ රටේ නිෂ්පාදනයක් ලෝකෙට ගෙනියන්න. ඉතින් එහෙම ගෙනියන්න පුළුවන් හැකියාව තියෙනවා. ප්‍රධාන වශයෙන්ම හැම රටකම ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලන්ගේ නිෂ්පාදනයන්. ඉතින් ඇයි අපි එහෙම නොකරන්නේ? අපි විතරක් මේ ආකල්පවල පොඩි නෙමෙයි ලොකු වෙනසක් කරගන්න වෙනවා මේ ලෝකේ තියෙන දේවල් බලලා. ඉතින් මේ ඇත්තටම මේ තරුණ දායකත්වය ඉතාම වටිනවා.
මේ නිෂ්පාදනයන් එක්ක අපිට යන්න පුළුවන් නම් නිෂ්පාදන කොච්චරද කරන්න පුළුවන් කියන එක පිට රටවල් සෑහෙන රටවල් ප්‍රමාණයකට වැඩිය අපිට හැකියාව තියෙනවා අපේ රටේ තියෙන භෝග පිට රටවල් වලට නිෂ්පාදන හැටියට යවන්න. ඉතින් එහෙම ව්‍යාපෘති ඇත්තටම මෙතුමියත් එක්ක සාකච්ඡා කරාම මෙතුමියගේ අදහස් මේ දෙපළගේ විශේෂයෙන් මේ ඖෂධි දැන් මගේ එක්ක සහෝදර නිලියක් හැටියට වැඩ කරා. ඉතින් ආපු දවස් ඉඳලා මාත් එක්ක වැඩ කරපු එක්කෙනෙක්. ඉතින් මම මෙතුමියගේ මේ විදිහම ව්‍යාපෘතියක් දැන් ටික කාලයකට ඉස්සෙල්ලා මේ සුපැල සංරක්ෂණ ව්‍යාපෘතියක් මෙතුමිය පටන් ගත්තා. ඉතින් ඒකටත් අපි ගිහිල්ලා සහයෝගය දීලා එහෙම මේක මේ කොවිඩ් කාලෙත් නේද කොවිඩ් කාලේ ඒත් කරේ ඉතා අමාරු තත්ත්වයක් යටතේත් ඒවා කෙරුණා. ඉතින් වෙලා තින්නේ අර සමහර වෙලාවට අපේ හොඳ දේවල් වලට අපිට මේ පොඩක් ශක්තිය ලැබෙනවා මදි සමාජයෙන්. හරි. So for the prizes, we have got some sponsors already. So there will be gift sponsors like Aroma Blaze, Herbline, Akshata. So all the sponsors are here at the moment. And also for the first 3 contestants, there will be the finance company, a new finance company. Will be, I can't recall the name, but you can recall the name. It's Mass Miracle International. Yes, they will be giving $500 for the winner. Count $500 for the winner. Mass Miracle. Mass Miracle International Private Limited. And for the second, third 300, for the third 200, and all the contestants will be getting $100 account as well from them. And other than that, we have all the other small gift Sponsors are there. Yeah. And also one more thing to say. ඇත්තටම අපි දැන් මේ ඉන්ටර්නැෂනල් පැජන්ට් එකක් ලංකාවට ලබන අවුරුද්දේ ගේන එක ගැන කතා කරනවා කිව්වනේ. ඇත්තටම අපි දෙන්න ඒක තීරණය කරන්න ප්‍රධානම හේතුවක් අපේ ලංකාවට දැන් අත්‍යවශ්‍යම වෙලා තියෙන කාරණාව තමයි ටුවරිසම් ප්‍රොමෝෂන. ඒ කියන්නේ අපි දන්නවා ඩොලර්ස් නෑ කියන එක තමයි අපි හැමතිස්සෙම අහන්නේ. ඩොලර්ස් ඕනේ අපිට ලංකාවට ඩොලර්ස් ඕනේ කියලා. මේ ඉන්ටර්නැෂනල් පැජන්ට් එක හරහා ඒ කියන්නේ ෆිනාලේ එක අපි ලංකාවේ ඕගනයිස් කිරීම හරහා අපි බලාපොරොත්තු වෙන්නේ රටවල් 25ක නියෝජිතයින් ලංකාවට එනවා. ඒ කියන්නේ කන්ටෙස්ටන්ට්ස්ලා විතරක් නෙවෙයි. මේ වගේ තරගයක් තියෙනකොට අපි දෙන්නම ඉන්ටර්නැෂනල් දායක වෙච්ච නිසා පැජන්ට්ස් වලට දායක වෙච්ච නිසා අපි දන්නවා අනිවාර්යයෙන්ම ටුවරිසම් කියන එක ප්‍රමෝට් වෙනවා ඔටෝමැටිකලි ඒ වගේ පැජන්ට් එකක් තියෙනකොට. මොකද කන්ටෙස්ට් විතරක් නෙවෙයි කන්ටෙස්ටන්ට් එක්ක එදා දවසට අනිවාර්යයෙන් මේ කාර්යයට සහභාගී වෙන ලොකු ටීම් එකක්. ඒ හැම රටකින්ම. ඒතර ඒ ටීම් එකටම ලංකාව එතකොට ලංකාව වටේම ගිහිල්ලා අපිට අපේ ලංකාව ප්‍රොමෝට් කරන්න ඩොලර්ස් ලංකාවට ගේන්න මේකේ ලොකු කාර්යභාරයක් කරනවා. ඉතින් ඒකත් එක්ක තමයි අපි ලබන අවුරුද්දේ ඉන්ටර්නැෂනල් පැජන්ට් එක ලංකාවට ගේන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඒකත් එක්ක තමයි අපි ප්‍රධානම මේක මූලික අධීරයක් හැටියට මේ මිස් නේචර් ක්වීන් කියන එක අපි පටන් ගත්තේ. එතනටත් ලින්ක් කරන්න එක. මොකද මෙතන ඉන්න අය වුණත් එතනට අපි දන්නේ නැහැ. මොකද ඒකේ මිස් පැජන්ට් එකක් තියෙනවා මිසිස් පැජන්ට් එකක් තියෙනවා. ඒ දෙකම විවාහක සහ අවිවාහක රූ රෙජිනල් සම වෙන්න. විවාහක සහ අවිවාහක රූ රෙජිනල් කොටස් දෙකක් තෝරගන්න සංකල්පයක් තියෙනවා. ඉතින් ඔය හරහා sorry සමාවෙන්න මේ ඒ අයව රටවල් 25ක නියෝජිතයින් ලංකාවට පැමිණීමක් සිද්ධ කරනවා. ඉතින් අපි විශ්වාස කරනවා ලබන වසරේදී ටුවරිසම් වලට කරන ප්‍රධානම දායකත්වයක් වෙයි කියලා මේ ඉන්ටර්නැෂනල් පැජන්ට් එක. මොකද සාමාන්‍යයෙන් ඉන්ටර්නැෂනල් පැජන්ට් එක ලංකාවට ගේන්න හරි අමාරුයි. මොකද දැන් අපේ ලංකාව බ්ලැක් ලිස්ට් වෙලා තියෙන්නේ. අපි හැමෝම දන්නවා ඉකොනොමිකල් ක්‍රයිසිස් එකත් එක්ක අපේ ලංකාව බ්ලැක් ලිස්ට් වෙලා තියෙන්නේ. ලංකාවට ඉන්ටර්නැෂනල් පැජන්ට් එකක් ගේන්න කතා කරනවා කියන්නේ අපිට ලොකු රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා. අපි දෙන්නට ලොකු වගකීමක් තියෙනවා ඒක ලංකාවට ගන්න එක. මොකද ඒගොල්ලන්ව කැමති කරව ගන්නවා කියන්නේ ලේසි පහසු දෙයක් නෙවෙයි. එතකොට එහෙම තත්ත්වයක ලංකාව තියෙද්දි මේ ලෝකයේ අතර අපිට එහෙම දෙයක් කරනවා කියන්නේ ඇත්තටම ලොකු බාරදූර වගකීමක්. ඉතින් අපේ ප්‍රධානම අරමුණ වෙන්නේ ටුවරිසම් ප්‍රොමෝට් කරන්න ඒ හරහා. කොහොමද ස්තුතියි.
ඒක මිසිස් ටොප් ඔෆ් ද වර්ල්ඩ්. මිසිස් ටොප් ඔෆ් ද වර්ල්ඩ් 2017 වර්ෂයේදී තමයි මම සම්බන්ධ වුණේ. ඒක යුරෝප් වල තිබ්බේ. ඒක දැනට වසර 8ක් තිස්සේ පැවැත්වෙන පැජන්ට් එකක්. ඉන්ටර්නැෂනල් Next final you want to host it. yes yes And you all are having 2 events like Miss Top of the World and Mrs Top of the World. මේ event එකක් ඒකම තියෙනවද නැත්නම් නෑ මේක නැහැ. නමුත් we are try to do something ඒ කියන්නේ මේකත් එක්ක එකතු කරලා මොකක් හරි අපි ඒකට දැන් plan එකක් කරනවා. මොකක්ද අපි කොහොමද මේක gather කරන්නේ කියන එක. මේක යෝජනාවද මොකක්ද කියලා you want to take agriculture to the world, why not get like the export development board එක හරි cover So we already have spoken to them. Like we have already spoken to Foreign Ministry. We have spoken to the bureaus and all. We are just behind. Any other doubts? Excuse me, can you get the mic? පැහැදිලිව මොකද මේ අපි දන්නවා අපිට මේ ඉස්සර අපිට ඩොලර්ස් ලංකාවට ගෙන ආපු ප්‍රධානම ක්ෂේත්‍රයක් තමයි ඇඟලුම් ක්ෂේත්‍රය කියන්නේ. මේ ආර්ථික කඩාවැටීමත් එක්ක ඇඟලුම් ක්ෂේත්‍රයේ සෑහෙන කඩාවැටුණා. ඇත්තටම ලංකාවට ආපු ගොඩාක් ඕඩර්ස් බංග්ලාදේශය වගේ රටවල් වලට ගියා. ඒක අපි දන්න පොදුවේ දන්න ඒක ලොකු ක්‍රයිසිස් එකක්. ඒ කියන්නේ ඒකට විවිධ මේ දේශපාලන මේ අක්‍රමිකතා නිසා මමත් දේශපාලනයට සම්බන්ධ වෙච්ච කෙනෙක්. නමුත් කෙලින්ම කියන්න ඕනේ මේ අපේ රටේ තිබ්බ දේශපාලන අක්‍රමිකතා සහ මේ අස්ථාවරත්වයත් එක්ක අපිට සම්පූර්ණයෙන්ම ඇඟලුම් ක්ෂේත්‍රයෙන් ආපු ආදායම පිට රටවල් වලින් ආපු ආදායම සම්පූර්ණයෙන්ම අපිට නැති වුණා. ඉතින් ඇත්තටම අපි ඒ කාලේ මේ මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන ඒවා අපි යුරෝප් වලින් සමහරක් වෙලාවට ගිහිල්ලා ඇඳුම් ගන්නකොට අපි ට්‍රැවල් කරලා මේඩ් ඉන් ශ්‍රී ලංකා තියෙනවා අපේ හොඳම බ්‍රෑන්ඩඩ් සමහරකට යට ඇඳුම් පවා ලංකාවේ අපි ඉස්සර විහිළු කළා මේ යට ඇඳුම් මහන්නෙත් ලංකාවේ කියලා. නමුත් අපිට මතක ඇති අපි ලංකාවට ලොකු ඩොලර් ප්‍රමාණයක් ඒ හරහා ගෙනාවා. ඉතින් පැහැදිලිවම අපේ බලාපොරොත්තුව තියෙනවා මේ හැම අංශයකින්ම මේ හැම අංශයක්ම දිරිගන්වලා ඔබ වැනි ආයතන අපි ඇත්තටම මේකට සම්බන්ධ කරගන්න තායෝ වගේ මොකද කියන්නේ වෙල් නෝන් අර මේ හොඳ ප්‍රසිද්ධ ඒවට වඩා අපි මේ වෙලාවේ උත්සාහ කරනවා යම් මේ ලංකාවේ entrepreneursලා අපි ගොඩනගා ගන්න ඕනේ. ඇත්තටම දැන් අපි දන්නවා විදේශ රටවල් වලින් ලංකාවට ගෙන්න ආනයනයන් සීමා කරලා තියෙනවා සෑහෙන දේවල්. එතකොට ආනයනයන් සීමා කරනවා නම් අපි පැහැදිලිවම ලංකාවේ නිෂ්පාදනය ආරම්භිය යුතුමයි. නැත්තම් භාණ්ඩ හා සේවාවල අනිවාර්යයෙන්ම ලංකාවේ වෙළඳපොළ ඇතුළත ප්‍රශ්නයක් එනවා. ඒකනේ අපි දැන් ගොඩක් වෙලාවට චෝදනා කරන්නේ අපි කඩේකට ගියාම ෂොප් එකට ගියාම අරක නැහැ මේක නැහැ කියලා. ඒකට හේතුව ආනයනයන් සීමා කළා. හැබැයි ආනයනයන් සීමා කරනකොට අපි හිතන්නේ නැහැ මේක ලංකාවේ නිෂ්පාදන ආරම්භ කරලා ආනයනයන් සීමා කරන්න ඕන කියලා. හිතුමතේට අපිට ඩොලර්ස් නැහැ කියලා අපි ආනයනයන් සීමා කරාට අපි ඉස්සෙල්ලා මූලික අධියර කඩිතාලමක් දාන්න ඕනේ ලංකාවේ නිෂ්පාදන ආරම්භ කරන්න. ඒ නිෂ්පාදන ආරම්භ කළා නැත්නම් පාරිභෝගිකයා සහ මේ රටේ මහජනතාව දුක් විඳින එක තමයි වෙන්නේ. මොකද ඔවුන් හැමෝම මුදල් දීලා මේ භාණ්ඩ හා සේවා මිලදී ගන්න. ඔවුන්ට ඒ අවශ්‍යතාවය ඉෂ්ට කරන්න මේ රටේ පාලනාධිකාරිය ප්‍රමුඛත්වයක් ගන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් එක්ක මම හිතන්නේ අපේ මේ පැජන්ට් එකත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ මේ වගේ දේවල් එක්ක ඉදිරියට ගිහිල්ලා ඇත්තටම ලංකාව ටුවරිසම් වලින් ප්‍රොමෝට් කරන්න.